ඔබේ වාසනාවන්ත එහෙම නැත්නම් වාසනාව අඩුයි කියලා. එන්න මාකට් එකට. මට තව කියන්නකෝ. රජිත මේ දැන් ළමයි. ඒ ලෙවල්ස් කරනවා මම මාර දුකයි. ඒ කියන්නේ ඔයා ඒ ලෙවල්ස් කරන කාලෙම හිතාගෙන හිටියද මේ වගේ ෆීල්ඩ් එකකින් තමයි චොබ් එක කරන්නේ, මේ වගේ ජොබ් එකක් තමයි හොයන්නේ කියලා? හැපිද ජොබ් එක ගැන? රේඩියෝ අහනවද? ඒ 10 45. ඒ.